අපිට ගෙදර යන ලොකු සෙට් එකක් ඉන්නවා. මේ කතරේ හැරිම බලගතුයි. ඔබ අහලා තිබ්බට ජනතා පරමාධිපත්‍ය ජනතාවගේ බලය ගැන මේ තරම් ඇස් පනා පිට ඔබට ජනතාවගේ බලය දකින්න ලැබිච්ච අවස්ථාවක් නැතුව ඇති. විශේෂයෙන් පහුගිය අවුරුදු දෙකමාරි ජනතා බලය මොකද්ද කියන එක ඔබ හොඳට දැක්කා. අරගලෙත් දැක්කා, ඡන්දෙදිත් දැක්කා. කවුද හිතුවේ එක කතරකින් රාජපක්ෂ පවුලම ඡන්දෙල්ලෙන් අයින් කරන්න පුළුවන් වෙයි කියලා? ලේසි පාසු වැඩක් නෙවෙයි. අවුරුදු 88කට පස්සේ නාමල් එකසරක් කී කියා හිටියේ රාජපක්ෂලා දේශපාලනේ පටන් ගන්න අවුරුදු 100ක් සපිරුණා. අවුරුදු කීපයක් ගියාට පස්සේ කියලා උත්සවයක් තියන්න හිටියේ. එක කතරයක් ගහලා ගෙදර යවන්න ඕනේ 60ක් විතර දැම්ම මේවල තියෙන්නේ. අලුත් පාර්ලිමේන්තුවක් හැදෙනවා. අලුත් මුහුණු, අවංක මිනිස්සු.